අපි මෙතෙන්ට ආපු මොහොතේ ඉඳලා මම හිතන්නේ අපිට අලුත්ම අත්දැකීමක් ලැබුණා. අපිට අගෞරව සාකච්ඡා පිළිබඳව අහලා තිනවා. අහලා තිබ්බට ඇත්තටම දන්නේ නැහැ ඒ කොහොමද ඒ සම්පූර්ණ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කියලා. ඉතින් අපි දැක්කා කොහොමද ඒ නිෂ්පාදන ක්‍රියාවලියකට ලක් වෙලා ඒ නිෂ්පාදනයක් සිද්ධ වෙන්නේ කොහොමද කියන කාරණාව අපි ඇත්තටම දැක්කා. ඉතින් අපිට සතුටුයි විශේෂයෙන්ම ලංකාවේ නිෂ්පාදනයක් විදිහට මේක ලෝකෙට අරන් යනවා. ඒ වගේම අපේ විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයන් එක්ක අපි දෙන්නට ඇවිල්ලා වෙනස් අත්දැකීමක් වුණා. මොකද අපි හැමදාම දකින්නේ වෙනස් නිෂ්පාදන. නමුත් මේ නිෂ්පාදනය වෙනස්ම නිෂ්පාදනයක්. ඉතින් අපි විශ්වාස කරනවා මේ නිෂ්පාදනයෙන් එක පැත්තකින් අපේ ආර්ථිකයට හොඳ දායකත්වයක් දෙමින් ඉන්නවා. ඒ වගේම අනාගතයේදී තවත් නිෂ්පාදන විශාල ප්‍රමාණයක් වෙළඳපොළට ඉදිරිපත් කළා ලංකාවේ ආර්ථිකයට රුකුලක් දිය හැකි නිෂ්පාදනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.